ආයුබෝවන් යාළුවනේ, හැමෝම හොයපු ඒ ලස්සන ආදර කතාව ගැන කතා කරන්නයි අද මූවි ලෙජර් අපි සූදානම් වෙන්නේ. මේ ෆිල්ම් එක තමයි 2025 දී ආපු කපල් ෆ්‍රෙන්ඩ්ලි. IMDb දර්ශකයේ 7.3ක ඉහළ අගයක් ගත්තු මේක ඇඬෙන තරම් ලස්සන තෙලිඟු රොමෑන්ස් ඩ්‍රාමා මූවි එකක්. කතාව පටන් ගන්නේ ශිවාගෙන්. එයා දක්ෂ ඉන්ටීරියර් ඩිසයිනර් කෙනෙක් වුණත් රස්සාවක් නැතුව සල්ලි ප්‍රශ්න නිසාම ආදරයත් එයාව දාලා යනවා. ජීවිතය හොයාගෙන චෙන්නයි යන ශිවාට අහම්බෙන් මිත්‍රාව මුණ ගැහෙනවා. මිත්‍රා කියන්නේත් තමන්ගේ ගමන යන්න උත්සාහ කරන අහිංසක කෙල්ලෙක්. නොහිතපු විදිහට මේ ආගන්තුක දෙන්නට එකම ගෙදරක ජීවත් වෙන්න සිද්ධ වෙනවා. මිත්‍රාගේ උදව්වෙන් ශිවාගේ හීන හැබෑ වෙද්දී ඒ දෙන්න අතරේ හරිම ලස්සන ආදරයක් ඇති වෙනවා. ඒත් මේ සතුට වැඩි කල් තියෙන්නේ නැහැ. අපිට ආදරය කරන අය හැමදාම අපි ළඟ ඉඳීවිද? කතාවේ අවසානය නම් ඔයාගේ ඇස්වලට කඳුලක් ගේනවා අනිවාර්යයි. ඇත්තටම ආදරය කරන, ආදරේ විඳින හැමෝම බලන්නම ඕනේ ෆිල්ම් එකක් තමයි කපල් ෆ්‍රෙන්ඩ්ලි කියන්නේ. ඉතින් මේ වගේ තවත් ලස්සන ෆිල්ම්ස් ගැන දැනගන්න Movie Ledger YouTube channel එක දැන්ම subscribe කරන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.